කුරුළු කොටියේ බිම් වැටිලා අපි ආවා බීරගම. ආවයාගේ බීරගම. මේ ආතර ගත්තා. මේනේ. අපි යාළුවන් කෝඩුවෙන් කියමු. අපි යන් කෝඩුවට. යා. එයා තාම ජෝඩිනේ. එයා වෙන්න බෑ. ඒකින්ද කෝඩුවට වෙලා ඉන්න ඕනේ. හරි. කෝඩුවට වෙලා ඉන්නවද? යන්න කෝඩුවට වෙලා ඉන්නවා අපි. මෙයාගේ තව එක්කෙනෙක් ඉන්නවා. තව යාළුවෙක් ඉන්නවා. යා නම් නිදි. නිදි ඇතේ තමයි මෙයා හොරාට පැනගෙන තියෙන්නේ. යා. අත්තට යා. අනිත් කකුලක් ගන්න. ගන්නනේ කකුල. ගන්න කකුල. පටේ ගහලා ගත්තා. හරි. බයි බයි.